කුතුහලයෙන් පිරුණු ටෙලි නාට්‍යවල ඉදිරි කොටස් නරඹන්න අපේ චැනල් එකත් සමග එකතු වෙන ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. පුරා වසර 10ක් පුරාවට අපි ආසාවෙන් නැරඹපු දෙවෙනි ඉනිම කතාව ඉතින් පසුගිය දිනක නිමාවට ලක් වුණා. ඉතින් දෙවෙනි ඉනිම කතාවට ආදරය කරන ප්‍රේක්ෂකයෝ බොහෝ පිරිසක් දෙවෙනි ඉනිම කතාව අවසානය වෙනතෙක්ම රැඳී සිටියා. ඉතින් ඔයාලත් ඒ වගේම දෙවෙනි ඉනිම කතාවේ ආරම්භයේ සිටම අවසානයේ තෙක් රැඳී සිටි කතාවේ ආදරණීය ප්‍රේක්ෂකයෙක් නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඉතින් ඒ වගේම තමයි දෙවෙනි ඉනිම කතාවේ සීසන් 1 වගේම සීසන් 2ත් අපිට දකින්න අවස්ථාව ලැබුණා. ඉතින් මීළඟට අපිට අලුත් මුහුණුවරකින් දෙවෙනි ඉනිම කතාවේ සීසන් 3 දැක ගන්න ලැබෙයිද? අපි හැමෝටම මේ දවස්වල තියෙන ලොකුම කුතුහලය මේක තමයි. ඉතින් අපි බලමු කතාවේ ඉදිරියට නැවත වතාවක් වෙනස්කම් රාශියත් එක්ක දෙවෙනි ඉනිම සීසන් 3 නරඹන්න අවස්ථාව ලැබෙයිද කියලා. ඉතින් ඔයාලත් දෙවෙනි ඉනිම කතාවේ තුන්වෙනි කොටසත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ ගැන ඔයාලගේ අදහසත් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.